subscribe Crick Vidu. It's only about cricket. ආයිබන් විදුවෙන්ස්ල හැමෝටම ශ්‍රී ලංකා කණ්ඩායමේ පාකිස්තාන සංචාරය ආරම්භ වෙන්නේ 11 වෙනිදා. අද ශ්‍රී ලංකා කණ්ඩායම පාකිස්තානයේ බලා පිටත් වෙලා යනවා. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායම මේ වෙනකොට ටෙස්ට් ලෝක කුසලාන තරගාවලියේ 4 වෙනි ස්ථානයේ තමයි රැඳෙන්නේ. මේ තරගාවලිය 2.0ක් විදිහට ජයග්‍රහණය කළොත් ශ්‍රී ලංකා කණ්ඩායමට මේ තරගාවලියේ 3 වෙනි ස්ථානය දක්වා ඉහළට එන්න හැකියාවක් තියෙනවා. අපි බලමු ශ්‍රී ලංකා කණ්ඩායම පිළිබඳව, ශ්‍රී ලංකා සංචිතය පිළිබඳව අපි තේරීම් කමිටුට ක්‍රීඩකයන්ට කියන්න තියෙන්නේ මොනවද කියලා. අපි මාධ්‍ය හමුවට ගිහිල්ලා ට ආදරය කරන හැමෝටම අද පිසෝධික පටන් ගන්න කලින් විශේෂ කරණ දෙකක් ගැන කියන්න විදෝ කල්පනා කළා. එකක් තමයි මේ කළුතර විද්‍යාලයේ ක්‍රිකට් ක්‍රීඩාව නගා සිටුවීම සඳහා අරමුදල් එකතු කිරීමට සුවිශේෂී ප්‍රසංගයක් පැවැත්වෙනවා. ක්‍රිකට් ක්‍රීඩකයෝ තමයි මේ ප්‍රසංගේ ගී ගයන්නේ. ක්‍රික් බෑෂ් කියලා තමයි මේ සංගීත ප්‍රසංගේ නම් කරලා තියෙන්නේ. ඉතින් දෙසැම්බර් මාසේ 29 වෙනිදා කළුතර නගර ශාලාවේ, කළුතර ටවුන් හෝල් එකේ තමයි මේ ප්‍රසංගේ පවත්වන්න සියලු කටයුතු යොදලා තියෙන්නේ. ඉතින් ඔබ ආදරය කරන ක්‍රීඩකයෝ රැසක් මෙතනදී ගීත ගායනා කරනවා. ඔබ කැමතිනම් ඔබට යන්න හැකියාවක් තියෙනවා. ප්‍රවේශ පත්‍ර මිලදී ගන්න හැකියාවක් තියෙනවා කාගිල්ස් ෆුඩ් සිටි එකෙන්. ඒ වගේම මේ සඳහන් කරලා තියෙන තැන්වලින් ඔබට ප්‍රවේශ පත්‍ර මිලදී ගන්න හැකියාවක් තියෙනවා. කළුතර විද්‍යාලයේ ක්‍රිකට් සංගමේ සභාපතිවරයා රංජන් පරණවිත මහතාගේ ආරාධනෙන් තමයි මේ ක්‍රීඩකයෝ ගීත ගායනා කරන්න. ඉතින් රංජන් අයියා අපි දන්නවා මේ මාධ්‍ය ක්ෂේත්‍රයේ ඉතාමත්ම ප්‍රවීණෙක්. ක්‍රිකට් ක්‍රීඩාව වගේම ක්‍රීඩාව පිළිබඳව සුවිශේෂී අත්දැකීම් තියෙන, සුවිශේෂී මෙහෙවරක් කරපු කෙනෙක්. ඉතින් මෙන්න මේ අපූර්ව අත්දැකීම විඳගන්න හැකියාවක් තියෙනවා ක්‍රිකට් වලට ආදරය කරන හැමෝටම. දෙවෙනි කාරණේ තමයි ෂේන් මැක්ඩොනල්ඩ්ගේ ඡායාරූපයක් වැරදිලා පළ වුණා පහුගේ එපිසෝඩ් එකේ. ඒ වගේම විදු දැක්කා වෙබ්සයිට්ස් ගණනාවක මේ ඡායාරූපය වැරදිලා පළ කරලා තිබුණා. මේ ෂේන් මැක්ඩොනල්ඩ්ගේ කියලා වෙනත් ක්‍රීඩකයන්ගේ ඡායාරූප පළ වෙලා තිබුණා. ඉතින් ෂේන් මැක්ඩොනල්ඩ්ව ඔන්න එකතු කරගන්න හැකියාවක් ලැබුණා විදුට ඡායාරූපයකට. ඉතින් ෂේනුත් දැකලා තිබුණා මේ විදිහට වැරදිලා වෙනත් ක්‍රීඩකයන්ගේ ඡායාරූප පළ කරලා තියෙන ආකාරය. ඉතින් හැබැයි ෂේන් නම් කිව්වේ මට වැඩිය ලස්සන පින්තූර ටිකක් දාලා තිබුණා කියලා. ඔන්න මෙයා තමයි ඇත්ත ෂේන් මැක්ඩොනල්ඩ්. වයස අවුරුදු 38යි. ශ්‍රී ලංකා කණ්ඩායමේ පන්දු රැකීමේ පුහුණුකරුවා විදිහට කටයුතු කරන්නේ මෙන්න මෙයා තමයි. ඉතින් බලාපොරොත්තු වෙන මන්දනේ අපිට ගොඩක් දේවල් අන්තිම මොහොතේම මෙතන මිචි ආතතිත් එක්ක එකතු වෙලා ඉන්නා පෙර පරිස්ථාන කණ්ඩායමේ පුහුණුකරු. ඉතින් මම හිතන්නේ ඔහු ගොඩක් දේවල් පරිස්ථාන කණ්ඩායමේ දන්නා. ඉතින් මම හිතන්නේ ඒ අපිට තියෙන ඒ ටූල් පොත් එක්ක මම හිතන්නේ අපි ගොඩක් විශ්වාස කරන ඔලි ක්‍රීඩා කරන්න පුළුවන් වේ කියලා. මම හිතන්නේ අනිත් එක අපි ගොඩක් කන්සර්න් වෙලා හිටියේ සිකුරි පැත්තම වෙනවා. පසුගිය තරගාවලි දෙක T20 තරගාවලි දෙකේ යුපීඑස් ලමයිතන් ගොඩක් හොඳ ෆීඩ්බැක් එකක් අපිට දුන්නා ඒ ආරක්ෂා සම්බන්ධව. ඉතින් මම හිතන්නේ ඒකයි අපි සියලු දෙනාම මේ පාර එකතු වෙලා මේ ටෙස්ට් චැම්පියන්ෂිප් සම්බන්ධ ක්‍රීඩා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ තරගාවලියේ කණ්ඩායම් දෙකේ සංචිත පිළිබඳව කතා කරනකොට ශ්‍රී ලංකා සංචිතය නම් කරලා තිබුණේ පහුගිය නවසීලන්ත දෙවන තරගයට ක්‍රීඩා කරපු සංචිතේ එක වෙනස්කමක් සහිතව. ඒ වෙනස්කම තමයි අකිල ධනංජය ඔහුට ක්‍රීඩා කරන්න හැකියාවක් නැහැ. මොකද ඔහු තරග තහනමකට ලක් වෙලා ඉන්න නිසා අකිල ධනංජය වෙනුවට කසුන් රාජිතව කැඳවා තිබීම විතරයි මේ සංචිතේ වෙනසක් වෙලා තිබුණේ. කෙසේ වෙතත් මේ අවසන් මොහොතේදී සුරංග ලක්මාල් ඩෙංගු රෝගයට ලක්වීම නිසා ඔහුට මේ තරගාවලියට සහභාගී වෙන්න හැකියාවක් නැහැ. ඔහු මේ වන විටත් නේවාසිකව ප්‍රතිකාර ලබන පෞද්ගලික රෝහලක. ඉතින් ඒ වෙනුවට අසිත ප්‍රනාන්දු මේ සංචිතයට එකතු වෙනවා. අසිත මේ වෙනකොට සාග් තරගාවලිය නේපාලයට ගිහිල්ලා ඉන්නේ. ඉතින් ඒ තරගාවලිය අවසන් වෙලා ඔහු දෙවෙනි තරගයේ ඉඳලා තමයි ශ්‍රී ලංකා සංචිතයට එකතු වෙන්න සූදානමින් ඉන්නේ. මේ වෙනස්කම් දෙක තමයි ශ්‍රී ලංකා සංචිතය තුළ වෙලා තියෙන්නේ. සංචිතය තුළ කඩුල් රකින්න 4 දෙනෙක් ඉන්නවා. කාවද කඩුල් රකින්න විදිහට යොදා ගන්න බලාපොරොත්තු වෙනවා කැප්ටන්. මන්නේ කඩු රකින්න 4 දෙනෙක් ඉන්නවා. ඉතින් මම හිතන්නේ කොහොමද නිවසන් ඉක්කදලා කඩු රකින්න බලාපොරොත්තු වෙනවා. ඔන්න පසුගිය කාලේ පුරාඩව ටෙස් තරගාවලිය වල කඩු රැක්කේ. ඉතින් මම හිතන්නේ ඔය අන්තිම තරගාවලියත් ඔන්න කඩු රැක්කේ මොකද පිටිකරේ දෙනවා. ඉතින් නිවසන් ඉක්කදලා කඩු රකින්න බලාපොරොත්තු වෙනවා. අසන්තද මෙල් මහත්මයා, දැන්
කලින් සඳහන් කළා වගේ මේ කඩුළු රකින්න හතර දෙනෙක් ඉන්නවා. හැබැයි විකල්ප පන්දු යවන්නෝ මේ සංචිතය ඇතුලේ අපිට නැහැ. දැන් අපේ ප්‍රධානතම වේග පන්දු යවන්නත් ආබාධයට ලක්වීමත් එක්ක මේක යම්කිසි ගැටලුවක් වෙයිද? ඒවගේම දැන් අපි දකිනවා ලෝකේ අනිත් රටවල් ගොඩක් තරුණ ක්‍රීඩකයන්ව අත්හදා බලනවා නිරන්තරයෙන්ම. දැන් අපි පැතුම් නිශ්ශංක පිළිබඳව නිරන්තරයෙන් කතා කරනවා, සහ ඔහු මේ පසුගිය ක්‍රිකට් අවෝඩ්ස් එකේදී හොඳම නැගීන ක්‍රීඩකයා බවට පත් වුණා, සහ මේ බංග්ලාදේශය සමග තරගාවලියේදීත් ඉතා හොඳින් ක්‍රීඩා කළා. ඔහු පිළිබඳවත් අවධානය යොමු වුණාද මේ තීරීම් වලදී? තේරීමත් කරේ පැතුම් නිශ්ශංකව අපි සිලෙක්ටස්ලා හිටියට අපි තමයි තේරුවේ. අපි හිතනවා එයා හොඳයි කියලා. හැබැයි මම දැන් තව ටිකක් එයා දැනට තව එක්ස්පීරියන්ස් එකක් ගන්න ඕනේ. මොකද ටෙස්ට් ක්‍රිකට් කියන්නේ මේ කියන්නේ ඉහිසි පාස් එකක් නෙමෙයි. දැන් එයාට ඕපනින් බැට්ස්මන් කෙනෙක් ඇවිත් ඉන්න නම් එනම් එක්ක දිනුත්ව එයා දිනුර්ගේ තැන ගන්න ඕනේ. නැත්තම් ඕසද වගේ කෙනෙක් ඉදිරියෝ ඕසද දැන් ඕසද ලාස්ට් සවුත් අප්‍රිකා මැච් එකේ 80 ගණනක් ගාලා රට ඊපද මැච්චයක්වත් හම්බුනේ. ඉතින් මේ වගේ අවස්ථාවක අනිත් එක මේ එක්ස්පීරියන්ස් කියන එකත් ටෙස්ට් ක්‍රිකට් වලට වැදගත්. ඉතින් මම හිතන්නේ පැතුම්ට තාම වයස 23ටවත් අඩුයි. ඒකට කල් තියෙනවා. ඉතින් එයාට අපිට එයා මොනවා මට්ටමට ගන්න පුළුවන් නම් පාකිස්තාන සංචිතය පිළිබඳව කතා කරද්දී ඔස්ට්‍රේලියා තරගාවලියට නම් කරපු සංචිතයේ වෙනස්කම් දෙකක් සහිතව තමයි ශ්‍රී ලංකා තරගාවලියට ඔවුන්ව නම් කරලා තියෙන්නේ. ඉනිම හතරකදී ලකුණු 44ක් පමණක් ලබාගත් ඉෆ්තිකා අහමඩ් සංචිතයෙන් ඉවත් කරලා ඒ වෙනුවට ෆවර්ඩ් අලාම් නම් කරලා තියෙනවා. ෆවර්ඩ් අලාම් ටෙස්ට් කණ්ඩායමට නම් කරන්නේ අවුරුදු 10කට පස්සේ වීම විශේෂිත කාරණයක්. ඒ වගේම ඔහු 2015 තමයි අවසන් වරට ජාත්‍යන්තර තරගයකට සහභාගී වෙලා තියෙන්නේ. හැබැයි පසුගිය ක්වයිඩේ අසාම් තරගාවලියේදී ඔහු ඉනිම අවසන් ඉනිම අට තුළ ද්විත්ව ශතකයක්, ඒ වගේම ශතක දෙකක් සහ අර්ධ ශතක දෙකක් රැස් කරලා තියෙනවා. ඉතින් මේ දස්කම් තමයි ක්වයිඩේ අසාම් තරගාවලියේ දැක්වූ මේ දස්කම් නිසා තමයි ඔහුව මේ සංචිතයට නම් කරන්න හේතු වෙලා තිබෙන්නේ. ඒ වගේම ඔහු 34 හැවිරිදි ක්‍රීඩකේ ශ්‍රී ලංකාවට එරෙහිව ඉතාමත්ම හොඳින් එක් දින සහ 20 තරගවලදී ක්‍රීඩා කරපු ක්‍රීඩකෙක් විදිහට අපිට හඳුන්වන්න හැකියාවක් තියෙනවා. විශේෂයෙන්ම මේ අමුතු ස්ටාන්ස් එකක් තියෙන හිසරදයක් බවට පත්වෙන පිතිකරුවෙක් තමයි ෆවර්ඩ් අලාම් කියලා කියන්නේ. ඉතින් ෆවර්ඩ් අලාම් මේ සංචිතයට නම් කිරීම ශ්‍රී ලංකා කණ්ඩායමට එක්තරා විදිහක අභියෝගයක් වෙන්නත් ඉඩකඩ තියෙනවා. ඒ වගේම ඔහු ශ්‍රී ලංකාවට එරෙහිව තමයි තමන්ගේ මංගල ටෙස්ට් තරගයට ක්‍රීඩා කළේ. ඔහු ටෙස්ට් තරග තුනකට ක්‍රීඩා කරලා තියෙනවා. මේ ශ්‍රී ලංකාව සමග ක්‍රීඩා කරපු තරග දෙකේදී මේ ලකුණු 16 කියන එක ඔහුගේ සුවිශේෂී බවට පත් වෙලා තියෙනවා. මොකද මේ පළවෙනි තරගයේ දෙවෙනි නිමේදීම ඔහු ලකුණු 168ක් ලබා ගන්න සමත් වුණා ශ්‍රී ලංකා කණ්ඩායමට එරෙහිව. එතනත් මුල ඉලක්කම් දෙක 1:06. ඔහු ශ්‍රී ලංකාවට එරෙහිව ක්‍රීඩා කරපු ඉතිරි ඉනිම තුනේදීම ඔහු දැවී ගිහිල්ලා තියෙන්නේ ලකුණු 16කට. ඉතින් ඊට පස්සේ නවසීලන්ත තරගාවලියට ඔහු සහභාගී වුණා. නවසීලන්ත සංචාරයේට මේ 2009 වසරේදී ඉන් අනතුරුව ඔහුට ටෙස්ට් තරඟ සඳහා කැඳවීමක් ලැබුණේ නැහැ. ඒ වගේම තවත් වෙනස්කමක් සිදු වෙලා තියෙනවා. ඒ තමයි මුහම්මඩ් මූසා ඔහුට ඔස්ට්‍රේලියා තරගාවලියේදී කඩුරු ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඒ වෙනුවට ශ්‍රී ලංකාව සමග එක්දින තරගාවලියේදී හොඳින් ක්‍රීඩා කරපු වමත් වේග පන්දු යවන ක්‍රීඩක උස්මාන් ෂින්වරි සංචිතයට කැඳවලා තියෙනවා. පළමු තරගයේ පැවැත්වෙන රාවල්පින්ඩි ක්‍රිකට් ක්‍රීඩාංගණය තුළ අන්තර්ජාතික ටෙස්ට් තරගයක් පැවැත්වෙන්නේ වසර 15කට පස්සේ වීම විශේෂත්වයක්. මේ ක්‍රීඩාංගණය තුළ තරග 8ක් පැවැත්වෙලා තියෙනවා. ඒ අතරින් තරග 3ක ජයග්‍රහණය පාකිස්තාන කණ්ඩායම හිමි කරගෙන තියෙනවා. තරග 3කදී ඔවුන් පරාජයට පත් වෙලා තියෙනවා. තරග 2ක් ජයපරදමින් තොරව අවසන් වුණා. ශ්‍රී ලංකා කණ්ඩායම 2000 වසරේදී එකම එක තරගයකට ක්‍රීඩා කරලා තියෙනවා මේ ක්‍රීඩාංගණය තුළ. ඒ තරගයේ ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කරන්න සමත් වෙලා තියෙනවා. ඒ වගේම පාකිස්තාන කණ්ඩායම 1997 වසරේදී තමයි මේ ක්‍රීඩාංගණය තුළ අවසන් වරට ටෙස්ට් ජයග්‍රහණයක් වාර්තා කරන්න සමත් වුණේ.
මේ ක්‍රීඩාංගණය ප්‍රතිකරුවන්ට හිතකර ක්‍රීඩාංගණයක් බවට පත් වෙනවා. කාසිවාසී ජයග්‍රහණය කළොත් පළමුවෙන් පන්දු යැවීමට තෝරා ගැනීම හොඳයි කියලා තමයි අතීත වාර්තා බැලුවහම විදුරට කියන්න පුළුවන් වෙන්නේ. මොකද මේ ක්‍රීඩාංගණය තුළ ජයග්‍රහණය කරපු තරඟ 6න් 5කදීම ජයග්‍රහණය කරලා තියෙන්නේ පළමුවෙන් පන්දු යැවීම තෝරාගත් කණ්ඩායම. මේ ක්‍රීඩාංගණය තුළ ලකුණු වාර්තා දිහා බැලුවහම පළමු ඉනිමේ සාමාන්‍යයට වඩා දෙවන ඉනිමේ සාමාන්‍ය ඉතාමත්ම ඉහළයි. ඒ වගේම තුන්වන ඉනිම සහ හතරවන ඉනිම ක්‍රීඩා කරන එක තරමක් අපහසු කාරණයක් බවට පත් වෙනවා. මොකද පළවෙනි දින දෙකෙන් පස්සේ මේ ක්‍රීඩාංගණය තරමක් දඟපන්දු යවන්නන්ට වාසිදායක විදිහට හැසිරෙන්න පටන් ගන්නවා. ඒ වගේම රිවර්ස් ස්විං කරන වේග පන්දු යවන්නන්ට ඉතාමත්ම හොඳ අවස්ථාවක් සැලසෙනවා. නමුත් සමස්තයක් විදිහට මේ ක්‍රීඩාංගණය පිතිකරුවන්ට වඩාත් හිතකර ක්‍රීඩාංගණයක් කියලා තමයි අපිට කියන්න හැකියාවක් තියෙන්නේ. මොකද පාකිස්තානයේ තිබිච්ච පසුගිය පළමු පෙළ තරඟ දිහා බැලුවමත් සාමාන්‍යයෙන් ලකුණු 400 500 ලබා ගන්න පුළුවන් ක්‍රීඩාංගණයක් විදිහට තමයි රාවල්පින්ඩි ක්‍රීඩාංගණය අපිට හඳුනා ගන්න හැකියාවක් තියෙන්නේ. මේ ක්‍රීඩාංගණය තුළ පළමුවෙන් පන්දුවට පහර දෙන කණ්ඩායම ලකුණු 350 සීමාව ඉක්මවා යා යුතුයි. එහෙම නැත්නම් ප්‍රතිවාදීන්ට අභියෝගයක් එල්ල කිරීම තරමක් අපහසු කාරණයක් බවට පත් වෙනවා. ඒ වගේම මේ ක්‍රීඩාංගණය තුළ මේ දිනවල තියෙන උෂ්ණත්වය ශ්‍රී ලංකා ක්‍රීඩකයන්ට ඒ තරම් හිතකර වෙන්නේ නැහැ. මොකද සෙල්සියස් අංශක 15වත් 20ත් අතර උෂ්ණත්වයක් තමයි මේ දවස්වල රාවල්පින්ඩි ක්‍රීඩාංගණයේ තියෙන්නේ. මේක සවස් කාලයේ වෙනකොට සෙල්සියස් අංශක 5 පමණ දක්වා අඩු වෙනවා. ඉතින් උදෑසන සහ සවස් කාලයේ සෑහෙන සීතලක් මේ ක්‍රීඩාංගණය තුළ තියෙනවා. ඒ වගේම තරඟයේ දෙවන සහ තුන්වන දිනයට වර්ෂාවෙන් බාධා මතුවෙන්න ඉඩකඩ තියෙන බවක් තමයි අන්තර්ජාතික කාලගුණ වාර්තා පරීක්ෂා කළාම අපිට දැකගන්න හැකියාවක් තියෙන්නේ. මේ නිසා පාකිස්තානයේ එක විතරක් නෙමෙයි මේ ලෝක ශූරතා තරඟාවලියේ ලකුණු 60ක් ලබා ගැනීම වෙනුවෙන් වර්ෂාව සමගත් තරඟ කරන්න ශ්‍රී ලංකා කණ්ඩායමට සිදු වෙනවා. කාසිවාසී ජයග්‍රහණය කළොත් පළමුවෙන් පන්දු යැවීම හොඳයි කියලා තමයි විදූ කියන්නේ. මේ පැරණි අවුරුදු 15කට කලින් අන්තර්ජාතික තරඟවල දත්ත වාර්තා සලකා බැලලා තමයි විදූ මේ කතාව කියන්නේ. හැබැයි මිකි ආතල් දරන්නේ වෙනස් අදහසක්. ඔහු කියන්නේ පළවෙනි දින දෙක තුළ ප්‍රතිකරණය සඳහා සුදුසුයි. නමුත් පළමුවෙන් පන්දුවට පහර දීම තමයි කාසිවාසී දිනොත් වඩා සුදුසු කියලා මිකි ආතල් කියනවා. අපි බලමු ඉතින් පළවෙනි තරඟයේදී මොකක් වෙයිද කියලා. විශේෂයෙන්ම තනතිල්ල පරීක්ෂා කළාට පස්සේ කාලගුණ තත්ත්වය පරීක්ෂා කළාට පස්සේ මේ තත්ත්වය වෙනස් වෙන්න හැකියාවක් තියෙනවා. මිකි ආතල්ට හොඳ අත්දැකීම් තිබෙනවා මේ ක්‍රීඩාංගණය තුළ. ඒ වගේම පාකිස්තානයේ දේශගුණික තත්ත්වයන්, පාකිස්තානයේ ක්‍රීඩකයන්ගේ කොයි ආකාරයෙන්ද ඔවුන් ක්‍රීඩා කරන්න ඔවුන්ගේ උපක්‍රම පිළිබඳව ඔහුට හොඳ අවබෝධයක් තිබෙනවා. ඒ නිසා ඉතාමත්ම හොඳ අවස්ථාවක් ශ්‍රී ලංකා කණ්ඩායමට මේ තරඟාවලිය තුළදී ලැබිලා තියෙනවා. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායම මූලික සැලසුම වෙන්නේ වේග පන්දු යවන්නන් දෙදෙනෙක්, ඒ වගේම දඟ පන්දු යවන්නන් දෙදෙනෙක් සමගින් මේ තරඟයට අවතීර්ණ වෙන්න. එතකොට ධනංජය සිල්වා ඉන්නවා විකල්ප දඟ පන්දු යවන්නෙක් විදිහට. මේ අනුව පන්දු යවන්නන් 5 දෙනෙක්ගෙන් තමයි ශ්‍රී ලංකා පිළ තරඟයට අවතීර්ණ වෙන්න මූලික සැලසුම බවට පත් වෙලා තිබෙන්නේ. හැබැයි විදුවර කලින් මතු කරපු කාරණේ ශ්‍රී ලංකා කණ්ඩායම තුළ කඩුල් රකින්නන් 4 දෙනෙක් ඉන්නවා. විකල්ප පන්දු යවන්නන් නැහැ ශ්‍රී ලංකා සංචිතය තුළ. ඉතින් කෙසේ වෙතත් දැන් වේග පන්දු යවන්නන් දෙන්නයි, දඟ පන්දු යවන්නන් දෙදෙනයි, ධනංජය සිල්වායි සමග පන්දු යවන්නන් 5 දෙනෙක් සමග තමයි ශ්‍රී ලංකා කණ්ඩායමට තරඟ කරන්න සිදු වෙන්නේ. ඉතින් අවශ්‍යතාවයක් වුණොත් දිමුත් කරුණාරත්නට පන්දු යැවීමේ හැකියාවක් තිබෙනවා. ඇන්ජලෝ තාමත් පන්දු යැවීම ආරම්භ කරලා නැහැ. ඔහු 20 තරඟවලදී තමයි පන්දු යැවීම ආරම්භ කරන්න සූදානම් ඉන්නේ. ඉතින් මේ තත්ත්වය මත ප්‍රධාන වශයෙන්ම පන්දු යවන්නන් 5 දෙනෙක්ගෙන් තමයි ශ්‍රී ලංකා කණ්ඩායමට ක්‍රීඩා කරන්න සිදු වෙන්නේ. ඉතින් පිතිකරුවන්ට හිතකර ක්‍රීඩාංගණයක් තුළ විකල්ප දඟ පන්දු යවන්නන් ඉන්න එක ඉතාමත්ම වැදගත් කියන එක තමයි විදූගේ නම් අදහස බවට පත් වෙන්නේ. කෙසේ වෙතත් මේ සංචිතය අනුව අපිට එහෙම ක්‍රීඩා කරන්න හැකියාවක් නැහැ. ඒ වගේම වේග පන්දු යවන්නන් 3 දෙනෙක් යොදා ගත්තොත් අපිට ප්‍රතිකරුවෙක් අඩු කරන්න සිදු වෙනවා. ඉතින් ඒක ඒතරම් සුබදායි වාතාවරණයක් නෙමෙයි. විශේෂයෙන්ම සුරංග ලක්මාල් නැතිවීම ලොකු පාඩුවක්. මොකද ඔහු ප්‍රතිකරුවෙක් විදිහටත් ලොකු දායකත්වයක් පහුගිය තරඟවලදී අපිට ලබා දීපු ක්‍රීඩකෙක්. ඉතින් මේ තත්ත්වය අනුව ශ්‍රී ලංකා කණ්ඩායම පළවෙනි තරඟෙදී මෙන්න මේ විදිහට නම් වෙයි කියලා තමයි විදූ විශ්වාස කරන්නේ. ආරම්භක ප්‍රතිකරුවාගේ ස්ථානය ඖෂධ ප්‍රනාන්දුට ලැබෙන්න වැඩි ඉඩකඩක් තියෙන බව තමයි වාර්තා වෙන්නේ. ඒ වගේම පාකිස්තාන කණ්ඩායම මෙන්න මේ විදිහට නම් කරයි කියලා විදු විශ්වාස කරනවා. ඉතින් මේ තරඟාවලිය දෙකට බිඳුවක් විදිහට ජයග්‍රහණය කළොත් ශ්‍රී ලංකා කණ්ඩායමට ටෙස්ට් ලෝක කුසලාන තරඟාවලියේ ලකුණු සටහනේ 3වන ස්ථානයට එන්න අවස්ථාවක් තිබෙනවා. ඔස්ට්‍රේලියාව සහ නවසීලන්තය අතර තරඟාවලියක් පැවැත්වෙනවා. මේ තරඟාවලියේ ප්‍රතිඵලය මොකක් වුණත් ශ්‍රී ලංකා කණ්ඩායම මේ තරඟාවලියේ දෙකට බිඳුවක් විදිහට ජයග්‍රහණය කළොත් ලකුණු සටහනේ 3වන තැනට එන්න ශ්‍රී ලංකා කණ්ඩායමට හැකියාවක් තියෙනවා. එමනම් ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමට රාවල්පින්ඩි ක්‍රීඩාංගණයේදී සුවිශේෂී ජයග්‍රහණයක් ලබා ගන්න හැකියාව ලැබෙන්න අපේ
පිතිකරුවන්ට ලකුණු අතරට එන්න මේ පිතිකරුවන්ගේ පාරාදීසයක් බඳු ක්‍රීඩාංගණය හැකියාව ලැබෙන්න කියලා ක්‍රීඩා ලෝලීන් විදිහට අපි ප්‍රාර්ථනා කරනවා. දැනට දැනගන්න ලැබෙන විදිහට රූපවාහිනී නාලිකාවක හෝ ගුවන්විදුලි නාලිකාවක මෙහි විකාශනය සිදුවෙන්නේ නැහැ. අන්තර්ජාතික රූපවාහිනී නාලිකා හරහා අපිට මේ තරගාවලිය නරඹන්න හැකියාවක් තියෙනවා. ඒ මොනවා වුණත් තරගාවලියේ අලුත්ම තොරතුරු ක්‍රික් විදු YouTube channel එකෙන් ඔබ වෙතට අරගෙන එනවා. ඒ නිසා අනිවාර්යෙන් ක්‍රික් විදු subscribe කරන්න අමතක කරන්න එපා. එමනම් ගෙල්ලෙන්නම් ආයතතාවක් ඉක්මනින් හම්බ වෙමු. ජය වේවා හැමෝටම.